කියලා කොහොමද Blender 2.9.0 කියන version එක install කරගන්න කියලා මම links එක දේවල් description එකේ දාලා තියන්නම්. මම දාන්නේ මගේ Telegram group එකේ නිසා ඔයාලා Telegram group එකට අවුත් නම් මම links එක දේවල් දාලා තියන්නම්. හරි දැන් ඔය තියෙන file එක extract කරගන්න ඕනේ. MB 100 ගාණක් වගේ වෙන්නේ 200 ගාණක්ද කොහෙද? password මුකුත් නැහැ extract කරන්න තියෙන්නේ. හරි දැන් මේ extract කරන folder එකට ගිහලා blender exe කියලා එකක් තියෙනවා. ඒක open කරගන්න. ඔයාලට පේනදී දැන් මේක launch වෙලා තියෙන්නේ. ඔයාලා පුළුවන් ඕකෙන් ඕන දෙයක් කරගන්න. මම ඉස්සරහට videos ගේන කොහොමද animation කරන්නේ ඒ වගේ දේවල් ගැන